शुभ वैशाख मंगल या किला सिरुदनाट में बोली में प्रार्थना करना। गौरवनीय माध्यवेदी अवसराई सामान्य पुदु व्यसने कदी पुलोके में क्रमे तमाई पक्षपात भेद जाति आगम भेद किन तुरव पुदु व्यसने कदी ආණ්ඩුවට රටට ජනතාවට උදව් වීම ඒ තුලින් පොදු ව්‍යසනයක් තුලින් කාලකන්‍නි සතුටක් ලැබලා ඒ තුලින් දේශපාලන වාසි ඉලක්ක වලට යන්නට කවුරු හරි පතනවා නම් ඔහු මිනිසියෙක් නෙමෙයි කියලා තමයි මගේ මතය. නමුත් මේ පොදු ව්‍යසනය වුණ මුල් අවදියේ මාර්තු මාසයේ මුල් අවදියේම गौरवनीय विपक्ष कैडिट अभी मेदस बहुम बुद्धियं अवदानें बलागन हिटिया मुलसिटम आंडुव क्रियात्मक विधिय क्रियाकर्प विधिय गैन मांगितान्ने विपक्षय पमनक नुवे रटे गौरवनीय बुद्धिमत जनताव सतुट पत्तुने ने मुहुदें वटवुनु दिवायनकट कोरोना वैनी वसंगत रोग्या चीनेन पेमिनेन्नट सिद्धवुने ऐ अपि एं सतुटक् लबनो नेमे ऐत्त कियन्नोने गौतम महाबुद्धरान महासित कियाल तियन्ने देशना करला तियन्ने मुसावादा वेरमणि सिक्खापदा समादिया अद बोरु कियला कियला आंडुव तमुंगी विश्वासय नैति करगन तियनो क्रेडिबिलिटी एक नैति करगन तियनो एक बोरुवा की वम बोरु सीया कौन एक वाहन अद आंडूट वेलातीन एक गौरवनीय विपक्ष खटियट मेमोते निहडव गोलुवत राकिनवाद वेन ओण दिन्ना की गोलुवत राकिनवाद जनता पेनिहिन्वाद की देगन अपिहितान ओणे अपिट तवात निहडवीन बै मे अवस्था वेदी मुलिम्म संचारक अमात्याशय मगिन पवित्र वाण्यारचि सौख्यमति तुमिय फलविनी कोरोना रोगियावन चीन कांताव बदागन वीडियो कला दिकोटे हतलिस लक्षक वीदंकरला गणा निहा मेहा वेंड पुलवां मत माध्य राभु गान समावेन वेड़दिनान निवेड़दिकरान ए वीडियो के ताम मगे मुहुनु पोते तीनो बलान पुलवां ताम अंतर्जाले तीनो कोरोना वल्ट भयवेन्न टेपा लंका भी ताम आरक्षित है कोरोना वल्ट गेला वीडियो कला ए वीडियो के मंगल विनाड़ी तुणक वगे वीडियो के पवित्रवाणी अरची गरु सौख्यम तुम्हें सह अरे चीन कांता वीन अयो बदागन वेलगा तीर मेहम तमाय मे कोरोना का विकुनांड कोरोना रोगे अर्ह संचारक प्रवर्धने करजय उत्साह इतना त्वरदी कहीं रोगया बिल्लट दीला सल्यूप्यान हेदुआ इतने इंदलम सिद्धवुनी वरद अभी मेवागन बलागनीटिया ककुलिंग अदीन गीने कैगहंड गीने विवेचने करंड गीने अभी बलागनीटिया मुकदमे वेन्नी मे आवट अवस्थाव दुन मुकद लक्ष्य हट न मैं अवस्थाव दीलती मुना मे खंडाय मट रटगेनी अन्नट इतकोट विपक्षे कार्यभारे वेन्नोने निहनोव बलांगिन्ने कद अपापे हंडावधि करन्न तीरने कला දැන්කියනවා මේ දේවල් කරලා අද කොරෝනා රෝගීන් 834කට වගේ වැඩි වෙලා තියෙනවා අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ප්‍රකාශ කළේ බොහොම සිනා මුසුමුණින් 28ක්කට කොරෝනා හැදුනා කියලා රට ලොක්ඩවුන් කරන්න පුළුවන්ද කියලා. ඒතකොට වෛද්‍ය සංගමේ පාදිනේ ඇතුළු මහතුරු කිව්වේ වසංගතය සහ युद्ध पटल इन्वा किला जनाधिपत्युम अभी यद बलांगिटिया जनताव बलांगिटिया मे सेरम अवधानी जनताव बलांगिन्नो दम मुखद मे गहान्यान गटे अलुद्म गटे मुखद पी बी जयसुंदर कियन एपपीट इन महासुरकम वलट वग कियुतु विमल वीरवंश महात्म्या कियन हटियट आर्थिक घातक्यानम नम्बु पुद्गलया कियनवा रजे सेवकया मन
පාළොස් ලක්ෂයක රජයේ සේවකයන්ගේ පඩියෙන් භාගයක් දෙන්න කියලා. පාළොස් ලක්ෂයක රජයේ සේවකයන්. අහිංසකම රජයේ සේවකයන්. රජයේ සේවකයන්ගේ තත්ත්වය මොකද්ද? නිවස් හදන්න ලෝන් අරගෙන, ළමුන්ගේ අධ්‍යාපනයට ලෝන් අරගෙන, සොච්චමයි අතට එන්නේ. මේ සියලු දේවල් කැපිලා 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 බදුවලට මේකටත් කෙලින්න තමයි පීබි ජයසුන්දර මහත්මයා හදන්නේ. කරු පරිණිතාන මැතිතුමා කිව්වා වගේ මේ එතුමාගේ හඬ නොවේ. පීබි ජයසුන්දර මහත්මයාගේ හඬ නොවේ. පීබි ජයසුන්දර මහත්මයා එතන ඉන්න රූකඩයක් පමණයි. ඔහුව මෙහෙවන පිරිස ඉන්නේ පිටිපස්සේ. ඉතින් ඔහු කියනවා මේ 15 ලක්ෂයක් වන රජ සේවකයන්ගේ පඩිය භාගයක් දෙන්නලු ආණ්ඩුවට. අපි ගෞරවනීය විපක්ෂයක් ඇටේට ජනතාව දැනුවත් කරන්නට කැමති. පහුගිය ටිකේ යෝජනාවක් ඇටියට මේ මුදල් හොයන්න අහිංසක රජ සේවකයන්ව මරන්න, පීඩා කරන්න, මිරි කන්නට ඕනේ නැහැ. පීඩණයට පත් කරන්න ඕනේ නැහැ. මාළඟ යෝජනා කීපයක් තියෙනවා මේ මුදල් හොයාගන්න ආකාරය ගැන. පළවෙනි එක, පොහොට්ටුවේ සභාපතිවරයා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා කියලා තියෙනවා 2005 සිට 2015 දක්වා බැඳුම් කර වංචාව බිලියන 889යි. වීඩියෝ තියෙනවා, අන්තර්ජාලයේ තියෙනවා, හඬපටක් තියෙනවා. ඒ හඬපට උපයෝගී කරගෙන එතුමගෙන් අහලා, හිටපු ජනාධිපතිතුමාගෙන් අහලා මේ බිලියන 889 පාවිච්චි කරන්න මේ අවස්ථාවේ රජ සේවකයන්ගේ පඩි කපන්න එපා. ඒ වගේම යහපාලනි 2015 සිට 2020 දක්වා යහපාලන මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා සහ අගමැති රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ ආණ්ඩුව කාලේ බැඳුම් කර වංචාව බිලියන 11යි. ඒ බිලියන 11න් බිලියන 12ක් දැනට බ්ලොක් කරලා තියෙනවා. ආයතන 26ක් බ්ලොක් කරලා තියෙනවා. ඒ මුදල් ටික තියෙනවා. ඒ මුදල් පාවිච්චි කරන්න රජ සේවකයන්ගේ පඩි කපන්න එපා. දෙවන යෝජනාව, ශැන්ඩ්‍රිල්ලා සින්නක්කර විකුණුපුවක ගාලුපාරේ අංක 1. රටේ නායකයෝ ඒවා දන්නව කොහොමද විකුණන්නේ කියලා. ඒකට පගාව වශයෙන්ුත් බිලියන 5ක් හම්බුණා කියලා තමයි මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා ප්‍රකාශ කළේ. ඒ මුදල් පාවිච්චි කරන්න පුළුවන් මේකට. එතකොට නෙළුම් කුළුණ විවෘත කරන්න ගිහිල්ලා ගරු ජනාධිපති හිටපු මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා කිව්වා මේකෙන් කෝටි 200ක් ගහුවා කියලා බැසිල්. දැන් බැසිල්ම තමයි සල්ලි බෙදන්නේ. අපි නෙමේ කිව්වේ මේ. මේ විපක්ෂයේ නෙමේ කියන්නේ. දැන් මේ ආණ්ඩුවේ ඉන්න සභාපති පොඩි සභාපති මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා කියන්නේ මේ නෙළුම් කුළුණේ කෝටි 200ක් ගහුවා කියලා කිව්වා. ඕපනින් එකට ගිහිල්ලා ඒව පාවිච්චි කරන්න පුළුවන්. තව තියෙනවා මේ පොහොට්ටුවේ, මේ පොහොට්ටුව පක්ෂේ දැන් අද රටේ ආර්ථිකය මෙහෙවන බැසිල් රාජපක්ෂ මහත්මයාටම අයිති නිවසක් තියෙන මල්වානි නිවස. ඒ නිවස විකුණලා ඒ සල්ලි ගන්න පුළුවන්. රජ සේවකයන්ගේ පඩියට අත තියන්න එපා. එතකොට මෙවැනි ඕනතරම් විස්තර අපිට දෙන්නට පුළුවන්. රජ සේවකයන්ගේ පඩිය කපන්න නැතුව, කප්පාදු කරන්න නැතුව, භාගයකට කෙලින්නේ නැතුව මේ වැඩේ කරන්න. ඉතින් මම හිතනවා ගෞරවනීය විපක්ෂයක් හැටියට අපි මේ දේවල් ජනතාව දැනුවත් කරන්න ඕනේ. ඒ වගේම ලෝක වෙළඳ පොලේ තෙල් මිල ඉතිහාසයේ නොසිතූ විරු ලෙස, ඉතිහාසයේ අහල නැති විදියට අද අඩු වෙලා තියෙනවා. ඒ සහනේ සේරම අරගෙන ආණ්ඩුව සාක්කුවේ දාගන්න. ඒකට සාපේක්ෂව සාඩින්වල සහ සැමන් පරිප්පුල මිල අඩු කළා කියලා කියනවා. දැන එහෙමත් එකක් නෑ කියලා ජනතාව කියනවා. එතකොට හාල් මිල, හාල් මිල සම්බන්ධව නාඩුවද කියද මේ ගැසට්, මේ ගැසට් පත්‍රයේ මාළඟ තියෙනවා. මේ ගැසට් පත්‍රය අනුව මේ නාඩුවල මිල, මේ කිරි සම්බෝල මිල, මේ සම්බෝල මිල ගණ්ඩ තියෙනවද කඩවල? පහුගිය ටිකේ මම මේ ගැන හොඳට දැනුවත් වුණා. පහුගිය ටිකේ මම ගම්ලත් මහත්මයාට කතා කළා, ඩඩ්ලි මහත්මයාට කතා කළා. කිලෝ 5 බෑග් මං 7000ක් 8000ක් අතර ගානක් බෙදුවා. මිල අඩු කළේ නැහැ කවුරුත්. ඒක බෙදන්න ගිහිල්ලා ආපු හාල්ලුරියත් മന്ത്രി නිවාසෙදී ප්‍රශ්නයක් වෙලා සිරගත වෙන්න පවා වුණා.
ආණ්ඩුව සහනාධාර දෙන්නෙත් නැහැ. මුලින්ම මං හිතන්නේ පාලි තෙවරප් පෙරෝ මහත්මයා මේක පටන් ගත්තා. ඊට පස්සේ මරික්කාර් මහත්මයා, කාවින්ද මහත්මයාතුළු මේ බොහෝ විපක්ෂයේ මන්ත්‍රීවරු තමුන්ගේ පොකට් එකකින් රජයේ සේවකයන්ගේ පඩි කපන්න කිව්වේ නැහැ. ඒ වගේ කූට ව්‍යාපාර කරන්නේ නැතුව ජනතාවගේ සහයෝගයෙන්, මිත්‍රයන්ගේ සහයෝගයෙන්, තමුන්ගේ මුදලින් මේව බෙදන්න ගියා. මේක බෙදන එක ආණ්ඩුවට ලැජ්ජාවක් වුණා. නමුත් ජනතාව එක දිගට දුරකථන ඇමතුම් දෙමින් එයාට කන්න නැහැ, බොන්න නැහැ, හාල් ටිකක් නැහැ, පොල්, කොස්, දෙල්, මේ එළවලු ටිකක් නැහැ කියලා කිව්වම මම පහුගිය ටිකේ දඹුල්ලෙන් එළවලු ගෙනාවා. ඒවා පවා ගෙන්න දුන්නේ නැතුව ප්‍රශ්න වෙලා මට රිමාන්ඩ් බන්ධනාගාර ගත වෙන්න සිද්ධ වුණා. ඒක ලංකාවේ ජනතාව දන්නවා. ඉතින් මේ සහන දෙන්නේ නැති නිසයි ওই පැඩේ වුණේ. විපක්ෂයට පාරට බැහැලා ඒ දේ කරන්න සිද්ධ වුණේ. ඉතින් ඒ වගේම පහුගිය ටිකේ අපි දැක්කා රෝහිත අබේගුණවර්ධන කැබිනට් ඇමතිවරයා, අපේ මිත්‍ර, එතුමා ප්‍රසිද්ධ ප්‍රකාශයක් කළා මේ මුදල් සතයක්වත් ලංකාවට ඇවිල්ලා නැහැ කියලා. නමුත් ඇමරිකන් තානාධිපති මාධ්‍ය නිවේදනයක් නිකුත් කළා කියලා තියෙනවා ඩොලර් බිලියන 5.5ක් මුදා හැරියා කියලා. දැන් කරන්න තියෙන්නේ මොනවද? ඒ වගේ තීරණයක් ගත්තා නම් ආයෙ වෙනස් කරන්නේ නැහැ ඒ අය. ඒකට කරන්න තියෙන්නේ ඊට සරලන විදිහට සල්ලි අච්චු ගහලා මේ දේවල් කරන එකයි. අන්තික ෆෝබස් සංග්‍රහයෙන් කිව්ව විදිහට මේ රජයේ යම් යම් නායකයෝ ආසියාවේ වෙන 3 4 5 කෝටිපති. ඉතින් ඇයි මෙහෙම සල්ලි තියාගෙන ඇමරිකන් පුරවැසියන් මේ ටිකට අහිංසක රජයේ සේවකයන්ගේ පඩියට වැඩේ දෙන්නේ නැන්නේ? අපි දන්නවා මිග් ගනුදෙනුවේ ගාන ඩොලර් බිලියන 7යි. එතකොට එයා ලංකාවේකේ අලුතෙන් ෆ්ලයිට්ස් ගත්ත ගණන් හිලව වුණා පහුගිය ටිකේ. ඉතින් මේ මුදල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ හින්දා මම නැවත නැවතත් කියනවා ගෞරවනීය විපක්ෂයට තියෙන තවත් ලොකු ප්‍රශ්නයක් තමයි ආණ්ඩුවේ කිසිම තනතුරක් දරන්නේ නැති, ආණ්ඩුවේ කිසිම ටයිටල් එකක් නැති ඇමරිකන් පුරවැසි බැසිල් රාජපක්ෂ මහත්මයාට මේ මුදල් සහ ආර්ථිකය හැන්ඩල් කරන්නට, මේක බෙදා හරින්නට, සමනය කරන්නට, මේ දේවල් ගැන අධීක්ෂණය කරන්නට බාර දීම ගැන ජනතාව අපිට කියනවා විපක්ෂයේ මන්ත්‍රීවරු හැටියට. බැසිල් රාජපක්ෂ මහත්මයාට බොහෝ චෝදනා තියෙන පුද්ගලෙයි. එතුමා 2015 ජනවාරි 8 යහපාලන ආණ්ඩුව ආපු වෙලේ ඊට දවස් 2කට පස්සේ පුෂ්පා රාජපක්ෂ කියන එතුමාගේ පිටිදත් සමග ගුවන්තොටුපොළින් පැනලා එනවා අපි දැක්කා. ඒක මේ මාධ්‍ය ආයතනවල ටීවී වල හැමතැනම ගියා. ඉතින් මෙවැනි පුද්ගලයට තමයි බාර දීලා තියෙන්නේ මේ මුදල් බේද බෙරන්න. ඉතින් මං හිතන්නේ ඒක ඉතාම භයානක තත්ත්වයක් හැටියට අපි දකිනවා. ඒ වගේම නිව්යෝක් ටයිම්ස් පත්‍රයේ පහුගිය ටිකේ එක දිගට කිව්වා මේ අය චීන මරුගුලකට අහුවෙලා තිනවා කියලා. මම චීනය සමග එහෙම ආරෝවක් විරුද්ධත්වයක් නැහැ. මම දකින්නේ මේක තිත් ඇත්ත කතා කරන දේශපාලඥයෙක් කලාකාරයෙක් හැටියට. මේක හරියට පොලි මුදලාලිගේ ගෙදර පොලි මුදලාලි අතින් වුණ වරදක් වගේ. බැරි වෙලත් ලංකාවගේ රටක මේ වසංගතය ඇති වෙලා ලංකාවේ ඉඳ ලෝකෙට පැතුරුණා නම් මුළු ලෝකෙම ඇවිල්ලා අපිට යුද්ධ ප්‍රකාශ කරයි. නමුත් ලෝකේ බලවත්ම රටක් වන චීනයේ අද මේක වෙලා තියෙන්නේ. චීනට සීලු දෙනා ණයයි. අපේ ලංකාවත් මේ ඉන්න දේශපාලඥයෝ චීනට උගස් තියලා ඉවරයි. පෝට් සිටියද ඒකත් සින්නක් කර දෙන්න ගිය යන්තම් යහපාලන ආණ්ඩුවේ බේරගත්තා. එතකොට ෂැන්ග්‍රිල්ලා එක සින්නක් කර දීලා ඉවරයි. ඉතින් මේ වගේ අහුවෙලා ඉවරයි. අර මේ ඇංගෝලාවේ සන්තුෂ් මහත්තය අහුණා වගේ තවත් නිකර තවත් මියන්මාරේ තවත් මොනවද රටවල් බොහෝමයක් මෙවැනි චීන නයගුලට අහුවෙලා තහිටි. වැඩි දූපත් සවුත් ඇෆ්‍රිකාවේ රටවල් බොහොමයක් අහුවෙලා තියෙනවා. අපිත් අහුවෙලා තියෙන අපිට කතා කරන්න බෑ. ඉතින් ඒ වගේ තත්ත්වයක් තියෙන මෙවැනි කාලෙක විපක්ෂයක් ඇටේට අපිට මේවා බලලා නිහඬ වෙන්නට බෑ, බොරු කියන්නට බෑ,
බොරු කීමේ සීමාවක් නැහැ මේ ආණ්ඩුව සංඛ්‍යා ලේඛන බොරු කියලා කියනවා. අද ආසාදිතයන් ගාන උදේ එක ගානක් කියනවා. ඊට පස්සේ කියන PCR report එක වැරදි වෙන ගානක් කියනවා. රණවීරුවෙක් පාරේ මැරුණම කියනවා. මුලින් කියනවා කොරෝනා කියලා කියනවා. පස්සේ කියනවා මීමස් මුරේ කියලා කියනවා. අපස්මාරේ කියනවා. හාය කියනවා හැම නෙමෙයි කියලා කියනවා. ඉතින් මම හිතන්නේ මේ වැඩි තත්ත්වයක් යටතේ හරි අමාරුයි මේ රජය විශ්වාස කරන්න. ඒ හිඳ මම නැවත නැවතත් ආණ්ඩුවේ ගිලා ඉන්නවා බොරු කීම නවත්තලා දැන්වත් සත්‍ය ප්‍රකාශ කරලා මේ සහන ටික ජනතාවට ලබා දෙන්න කියන එක. ඒක තමයි අපේ ඉල්ලීම. ප්‍රශ්න තියෙනවා නම් මෙතුමාගේ නමගුණි අහන්නට පුළුවන්. මම මේ ඇත්ත වශයෙන්ම මුල්ලේ කටයුතු බාර දීලා තියෙන්නේ බැසිල් රාජපක්ෂ මහත්මයාට කියන එක ගැසට් නිවේදකයෙන්ම අන්තර්ජාලයේ මුහුණු පොත හරහා අපි දැක්කා. ඉතින් මුල්ලේ කටයුතු බාර දෙන්නට ඕන රටේ විශ්වාසය දිනාගත්ත ඉතිහාසයේ පෙරවැරදි අඩු නැති අය හොයාගන්න අමාරුයි පෙරවැරදි අඩු පුද්ගලෙක්ට තමයි. නමුත් ජනතාව අතර බැසිල් රාජපක්ෂ මහත්මයාගේ කූට ඉතිහාසය ගැන හැඟීමක් නැහැ. හොඳ හැඟීමක් නැහැ. සුබවාදී හැඟීමක් නැහැ. ඒ හින්දා ජනතාව ඒ ගැන ලොකු අප්‍රසාදයකින් ඉන්නේ. ජනතාව පීබී ජයසුන්දර මහත්මයා බැසිල් රාජපක්ෂ මහත්මයා ගැන ලොකු නොකැමැත්තකින් ඉන්නේ. ඒ වගේම විමල් වීරවංශ මහත්මයා කිව්වා වගේම මේ අය ආර්ථික ඝාතකයෝ කියන එක තමයි විපක්ෂයේ ඔවුන්ට දෙන චරිත සාධක. තේරුණ සහෝදර මේ ප්‍රශ්න මතු කළේ ව්‍යවස්ථානුකූල මූල්‍ය පාලනය සම්බන්ධයෙන්. ඇත්තෙන්ම දැන් රටේ ව්‍යවස්ථානුකූල මූල්‍ය පාලනයක් නැහැ. ඒ තමයි අපි දිගින් දිගටම මතු කරපු කාරණේ. අප්‍රේල් 30න් පස්සේ ජනාධිපතිවරයාට බැහැ මේ කරන මූල්‍ය පාලන කටයුතු, මේ කැබිනට් මණ්ඩලයේ කරන මේ කටයුතු, මේ ගන්න කැබිනට් තීන්දු, මේ ණය ගන්න තීන්දු අරගෙන තිබෙනවා. දැන් බිලියන 15ක ණය චීනෙන් ගන්න සාකච්ඡා කරලා තිබෙනවා. විවිධ මේ බාරකාර ආණ්ඩුවක් විශාල මූල්‍ය තීන්දු ගන්නවා. මෙහෙම ව්‍යවස්ථානුකූලව ගන්න බැහැ. ඒ කියන්නේ අප්‍රේල් 30න් පස්සේ කොහොමත් බැහැ. ඒ නිසා තමයි අපි කිව්වේ මෙන්න මේ ව්‍යවස්ථානුකූල මූල්‍ය පාලනයට ආපහු යන්න නම් කරන්න තියෙන දේ තමයි අර පාර්ලිමේන්තුව විසරා හරපු නියෝගය අහෝසි කරලා පාර්ලිමේන්තුව කැඳවන්න. කැඳවලා ඉදිරි කාලයකට අවශ්‍ය කරන මුදල් නැවත සම්මත කරගෙන අපි ඒ සඳහා අවශ්‍ය කරන වගකීම් සහයෝගය ලබා දෙනවා. නැවත පාර්ලිමේන්තුව විසරවන්න. එතකොට ඒ අයගේ නීතිඥයෝ කියන අර මෛත්‍රීපාල සිරිසේන මහත්මයාටත් වැරදි නීති උපදෙස් දීපු නීතිඥයෝම කියන නෑ නෑ මේ ජනාධිපතිතුමාට එහෙම බලකලා තියෙනවා කියලා. එතකොට අනික් මතේ තමයි එහෙම නෑ කියන එක. දැන් ඉතාල පැහැදිලිව අපිට පේන අපේ දැනුම හැටියට ව්‍යවස්ථාව අපි තේරුම් අරන් තියෙන හැටියට ජනාධිපතිවරයා ව්‍යවස්ථාව කඩලා තමයි දැන් මේ මූල්‍ය පාලන කටයුතු කරන්නේ. ඉතින් මෙතන ප්‍රශ්නයක් තියෙනවා නම් වහාම කරන්න තියෙන්නේ ජනාධිපතිතුමාට සේසාධිකරණයේ මතයේ වසන්න දැන් මේ වැඩේ හරිද වැරදිද කියලා වෙන. ඇයි ඒක අහන්නේ නැත්තේ? ඒක හොයයි කියලා මුකුත් කෑල්ලක් අඟින් අඩුවෙන්නේ නැහැ. රාජ්‍ය දියේ ගිලෙන්නේ නැහැ. රට දෙබෑ වෙලා යන්නේ නැහැ. මේ ප්‍රශ්නේ හොයයි කියලා වෙලා. ඒක අහන්න පුළුවන්. අහලා ඒක විසඳ ගන්න. මෙතන දැනට අපිට කියන්න තිබෙන්නේ මේ බාරකාර ආණ්ඩුව ගෙන යන මේ ගන්නා වූ මූල්‍ය තීන්දුව එකක්වත් නීත්‍යානුකූල නැහැ කියන එක තමයි අපේ මතය. එම නිසා ඒක හදන්න පුළුවන් විදිහ තමයි පාර්ලිමේන්තුව කැඳවලා ඉවර වෙලා ඒ අදාළ නීති රීති සම්මත කරගන්න. අපි දැන්ටම ලියුමකින් කියා දීලා තියෙනවා අපි මේ එකට අදාළ සහයෝගය අපි ලබා දෙනවා කියලා. එතකොට මේ ප්‍රශ්න නම් අවසන් කරගන්න පුළුවන්. නැවත ව්‍යවස්ථානුකූල මූල්‍ය පාලනයකට යන්නට පුළුවන්. ඒ වගේම මේ මාත් ප්‍රශ්න කිව්වද නෝ ඒක හරියට කරන්න. දැන් විද්‍යාචාර්ය මහත්මයා මේ කතා කරපු 150 පිළිබඳ රාජ්‍ය සේවකයන්ගේ. එතකොට ඒක එන්නේ සේවක අනත්තරු වෙන්දපු අරමුදලට තමයි මේක මේ මොකද්ද මේ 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 එක එක වහිනවරු කතාවක් මොකද්ද මේ ගැත්තම தත්ත්වය
ඔව් අපි කොහොම හරි සල්ලි හොයනවායි කියලා කියපු මේ ආර්ථික උස්තාද්ලා හැරෙන්නේ මොකටද කියලා දැන් පේනවනේ. විශ්‍රාමයට අරමුදලට, EPF අරමුදලට, ওই අරමුදල් වලට වැඩේ දෙන්න තමයි මේ හදන්නේ. ඒක තමයි පේන්න තියෙන්නේ. ඉතින් මට පේනෙන්නේ ඊට වැඩිය ලොකු අසත්භාවී අරමුණක් පීබී ජයසුන්දර මහත්මයාගේ ඔය ප්‍රකාශය තුළ තියෙනවා. ඇත්තෙන්ම මේක පීබී ජයසුන්දර මහත්මයාගේ නියෝගයක් නෙවෙයි. හරි ගියොත් ආණ්ඩුවට වැරදුනොත් පීබීට. ඒක තමයි ඔය තියරි එක. තව ටික දවසකින් කියයි මේ මොකද රාජ්‍ය සේවකයෝ ලොකු මේකට දුන්නේ නැහැ නේ අනුකූලතාව. දැන් මේ ඉල්ලීම කලේ පෙරේදා. ඊට කලින් පීබී මහත්තයා ඔක කී කියා හිටියා. මේ වැටුප ගන්න ඕනි කී කියා හිටියා. මේ ඊ පෙරේදා තමයි ලියුමක් හැරි. පෙරේදා තමයි අපි ලියුම දැක්කේ. ඒ ලියුම පුද්ගලික ලියුමක් නෙවෙයි පුද්ගලිකයි කියලා ගහලා තිබ්බට. ඒක ගහලා තිබුණේ ජනාධිපති මේ ලෙට ජනාධිපති කාර්යාලයට හෙඩ් එකේ. මේ ජනාධිපතිගේ ලේකම්තුමානි මේ ඉල්ලන. ඔය ජනාධිපතිතුමා ඉල්ලුවා නම් ඕක වෙන විදිහේ බරක් එකට තියෙනවා. සමහර ජනාධිපතිතුමා එකපාර වීරයා වගේ ඇවිල්ලා පීබී කී කතාවුම එකග නැහැ කියලා ඕ මේක ඒක වැටුප නිසි පරිදි මේ බැංකුවට දාන්න කියලා කියයි. PBR එහෙම කිව්වලා වීරය වෙන්නත් පුළුවන්. එහෙම ප්‍රාතිහාර්ය වෙන්න පුළුවන්. හැබැයි මෙන්න මේක තමයි යටි ආරමුණ. මම නැවතත් කියනවා මම රාජසේවකෙන්ට අනුතුරු අඟවනවා. ඔබ කෙරෙහි අගතිගාමී හැඟීමක් මේ රටේ ඇති කරලා ඔබගේ අනාගත වැටුප් අරගල වර ප්‍රසාදේ සියල්ල කපන්න ඕනි කරන මානසික වාතාවරණය හදන්න තමයි මේ ඊනියාලියුම ගහලා දැම්මේ. මේ ඉල්ලීම ඉල්ලුවේ වෙන මොකටවත් නෙවෙයි. මේ රටේ රාජසේවකයට කරන්න පුළුවන් බරපතල හතුරුකම. මේ කොරෝනා මර්ධණයට ජීවිත පරිත්‍යාගයෙන් වැඩ කරන රෝහල් කාර්ය මණ්ඩල වලට, වෛද්‍ය කාර්ය මණ්ඩල වලට, සෞඛ්‍ය වෛද්‍ය කාර්ය මණ්ඩල වලට, හමුදාවේ පොලිසිය, ත්‍රිවිධ හමුදාවේ සියලු දෙනාටම ගහපු බරපතල අතුරු පහරක් මේ. එම නිසා අපි පීවි ජයසුන්දර මහත්මයාට කියන වහාම ඔය නියෝගය අකුලගෙන ඔබෙන් ඔබට ඉල්ලන්න තියෙනවා නම් සත්භාවී ඉල්ලීමක් ඔබ ඔබගේ ට්විටර් ගුණමින් හරි Facebook ගුණමින් හරි ඉල්ලන්න. ඒ වගේ ඉල්ලීමක් ජනතාවගෙන් ඉල්ලන්න ඕන නම් ඡන්දයෙන් පත්‍රික ජනාධිපතිතුමාට කියන්න කෙලින්ම ඇවිල්ලා ඉල්ලීම ඉල්ලන්න කියලා. ඒ වගේ වෙන රටවල දීමනා වැඩි කරලා. ඔව් වෙන රටවල දීමනා වැඩි කරලා තියෙනවා. මේ කපන්නද? ඔව් දැන් ජපානයේ සම්පූර්ණ හැම පුරවැසියෙකුටම මුදල් දාලා තියෙනවා. එහෙම ඉල්ලීමක් ඉල්ලන්න ඕන නම් ඇයි මේ ඡන්දයෙන් පත්‍රික ජනාධිපතිතුමා එක ඉල්ලන්නේ නැතුව? මේ වහෙන් වර වැඩක් කරන්න හැදුවේ. මේ මර්ධනයටයි මේ සූදානම් වෙන්නේ. මේ වරප්‍රසාද කපන්න, ගුරු වැටු පරගලේ චප්ප කරලා දාන්න, විශ්‍රාම වැටු නවත්තලා දාලා මේ රටේ රාජ්‍ය සේවකයා බාල්දු කරලා දාන්න, මර්ධනය කරලා දාන්න හදන වාතාවරණය දැම්ම තියාගෙන හදන්න තමයි මේ ලෑස්ති වෙලා තිබෙන්නේ. ඒ නැතුව වෙන වැඩකට නෙවෙයි කියන එකයි අපේ මතය. නිසා රාජ්‍ය සේවයේ සෑහෙන කාලයක් හිටපු ජයසුන්දර මහත්මයාට අපි කියන්න කැමති වගකීම් සහගතව තමන්ගේ රාජකාරිය කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. එක එක උගුල් වල පැටලෙන්න එපා. අපි එතුමාට කියන්නේ ඔහොම කරන්න ගිහිල්ලා ඔබතුමාට ලැබුණේ ප්‍රශංසාවල් නෙවෙයි. ඔබතුමාට එකපාරක් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් දුන්න තීන්දුව රාජ්‍ය සේවයේ පැත්ත පළාතක වද්ද ගන්න එපා කියලා තීන්දුවක් දුන්නා. ඔබතුමා සේවය කරපු ආණ්ඩුවේ ඇමති කෙනෙක් ඔබතුමාට ආර්ථික ඝාතකයයි කියලා කිව්වා. දැන් මේකෙන් පස්සේ මොනවා කියයිද කියන්න අපි දන්නේ නැහැ. ඒ නිසා PB නේකින් පඩි භාගයක් ජයසුන්දර කියන නමකට එතුමාට වැටලා තියෙනවා. දැන් මම හිතනවා අපි රංජන නායක මහත්තයා දැන් ඔබට යොමු කරනවා මේ ඔබතුමා දැන් කාලාන්තරයක් පාර්ලිමේන්තුවේ මේක ඉන්න කෙනෙක්. දැන් අපි දන්නවා මේ රජයේ මුල්‍ය කටයුතු මේ සිද්ධ වෙන ආකාරය sorry තමයි අපි දන්නවා මේ පහුගිය කාලවල ඔය රාජ්‍ය නිලධාරී දේශපාලනඥයන්ගේ කීම් මහල වැඩ කරන්න ගිහිල්ලා ඉරගේවල් වල අධිකරණවල ළඟින් සිද්ධ වුණා. ඒ නිලධාරීන්ට රංජන රාමනායක මහතා දෙන පණිවිඩය මොකද්ද? මොකද කියන්නේ? පහෝගිය ටිකේ ඔබතුමා කියන දේ හරි එකගයි. සිල් රෙදි හොරු අහු වුණා. පීවි ජයසුන්දර මහත්මයාට මේ වගේ ලෙඩ ගොඩක් ආවා. ඉතින් සමහර කාර්ය මණ්ඩලවල ඉන්න සමහර නිලධාරීන් ලේකම්වරු තාජ්ජගේ කාපාක්කේ මුදල් අරන් අහු වුණා. වැරදි තීන්දුවලට එකඟ වෙලා එක එක හිටපු ජනාධිපතිවරුන්ගේ අගමැතිවරුන්ගේ සිරගත වෙන්නට සිද්ධ වුණා. ඉතින් මම විශ්වාස කරන දේ තමයි මැතිවරණ කොමසාරිස්තුමත් කිව්වාගේ, මහින්ද දේශප්‍රිය මහත්මයාත් කිව්වාගේ, රජයේ සේවකෙක් වග කියන්න ඕනේ ජනතාවට. රජයේ සේවකයාට පඩි ගෙවන්නේ ජනතාවගේ බදු මුදල් වලින්. ඔහු වග කිව යුත්තේ සත්‍යයට, බුද්ධ ධර්මයට, ක්‍රිස්තු ධර්මයට, ඉස්ලාම් ධර්මයට, ස්වභාව ධර්මයට සහ සත්‍යයට වගේම තමුන්ට පඩි ගෙවන ජනතාවට.
එහිඳා රජයේ සේවකයෝ කවදාවත් එක එක අයගේ රූකර වෙලා අරයා කිව්වා මට හොරෙන් මෙහෙම දෙයක් කියන්න පීබී රජයේ සේවකයන්ගේ පඩි කපන්න භාගයක් කියලා ඒව කියලා අන්තිමට රටේ ඉන්න බැරි තත්ත්වයක් උදා කරගන්න නැතුව මම රජයේ ඒ ඉහළ ඉන්න නිලධාරීන්ට කියන්නේ දේශපාලනඥයන්ගේ ලනු කාලා හිරගත වෙන්නේ නැතුව සත්‍යයට අනුව හෘද සාක්ෂිය අනුව වැඩ කරන්න කියන කියන දේ තමයි කියන්නේ මේ රජය කියන්නේ අයවැය පරතරේ පියව ගන්න තමයි මුදල අවශ්‍ය කියලා. අයවැය පරතරේ පියව ගන්න නම් රාජ්‍ය සේකංගේ වැටු කප්පාදු නොකර ඒක අඩක්වත් කාලක්වත් තුන් කාලක්වත් ඉල්ලන්නේ නැතුව මේගොල්ලන්ට පුළුවන් පාර්ලිමේන්තුව කැඳවලා මුදල් පරතක් ගෙනල්ලා සම්මත කරගන්න. මේ කෙටිම ක්‍රමය. මේ මේ ව්‍යසනයක් තියෙන වෙලාවට කාගෙන්වත් හිඟා ගන්න අවශ්‍යතාවයක් නැහැ. ව්‍යවස්ථානුකූලව වැඩගත් විදියට කරන්න පුළුවන්. දැන් ඔබතුමාගේ නායකතුමා සජිත් ප්‍රේමදාස මහත්මයාත් කියලා තියෙනවා. ප්‍රදේශ විරහිතව මේ සඳහා සහයෝගය දෙනවා කියලා. පඩිය පඩිය පා කෑම ටික අපි ගෙදරින් අරන් එන්නම්. පඩිය පා තේ එකක්වත් එපා. අපිට අවස්ථාව දෙන්න මේ මුදල් කළමනාකරණය කරන ඔඩිට් එක ගන්න. යම්කිසි දෙයක් සහෝදරයා හංගනවා නම් ඒක පහල ගහනවා නම් එතර වංචාවක් තියෙනවනේ. දැන් මේ අය පහුගිය ටිකේ මේ සෙල්ලම් පාර්ලිමේන්තුව කැඳෙව්වනේ. ඒ කැඳෙව්වේ මොකද? හිටපු මන්ත්‍රී බැසිල් රාජපක්ෂ මහත්තයව ගෙන්නන්න. නැත්තම් ගෙන්නන්න හේතුවන්නේ නැහැ. කැඳන්න හේතුවන්නේ නැහැ හිටපු අයව. ඉතින් අපි ගියෙත් නැත්තේ මේක සෙල්ලම් පාර්ලිමේන්තුවක් ඉඳා. ඒක අර්ලිය ගහ මන්දිරේ කැඳවන්න එපා. අපිට කැඳවන්න ඒක පාර්ලිමේන්තුවේ. තේපා මුකුත් එපා දීමනා මුකුත් එපා. ඔය පහුගියට ගෙත් ඔය මුදල ගත්තේ නැහැ නේ මම. ලක්ෂයක් වැඩි වුණා ගත්තේ නැහැ. පැමිණීමේ දීමනාවත් අපි ගත්තේ නැහැ. ඒක සංඛ්‍යාලේඛන වලින් බලන්න පුළුවන්. ඉතින් අපිට පාර්ලිමේන්තුවේ කතානායකතුමා ඉස්සරහින් නැගිටලා අහන්න පුළුවන්කම තියෙන්න ඕනේ මේ ආපු මේ ඇමරිකාන් දෙනවා කිව්ව මේ බිලියන 5.5 කවද දෙන්නේ මොකද්ද වෙන්නේ. එතකොට පහුගිය ටිකේ අපි දැක්ක ගරු ජනාධිපතිතුමාට එක් යම් යම් නාලිකාවල ලොක්කො ගිහිලා මිලියන 30 40 50 දෙනවා. එතන එකතු වෙලා තියෙනවා මං හිතන්නේ ලංකාවේ අර මුදලම මිලියන 891ක්. එතන මිලියන 891ක් තියෙනවා. කප්පරක් ගහපු සල්ලි තියෙනවා. අහිංසක 115ක් වෙන රජයේ සේවකයන්ගේ පඩියට දෙන්න යනවා වැඩි. ඉතින් මං කියන්නේ පාර්ලිමේන්තුව කැඳෙව්වොත් මාධ්‍යයක් තියෙනවා සියලු දෙනා ඉදිරිපිට අහන්න පුළුවන්. මේකට මූණ දෙන්න බැරි හින්දා තමයි ආණ්ඩුව අර්ලිය ගහ මන්දිරේ සෙල්ලම් පාර්ලිමේන්තුවක් පවත්වේ. කවුරුත් ගියෙත් නැහැ. ජේවිපි එක ගියෙත් නැහැ. අපි සමගි පෙරමුණ ගියෙත් නැහැ. එක්සත් ජාතික පක්ෂය ගියෙත් නැහැ. කවුරුත් ගියේ නැහැ. නිකන් කාලබීලා ආවා. මං කියන්නේ ආණ්ඩුවට කොන්දක් නැහැ පාර්ලිමේන්තුව කැන්දන්න. පසුගිය දින 45 මාස දෙකකට ආසන්න කාලයක් නිවැරදිව සෞඛ්‍ය උපදෙස් පිළිවදමින් හිටියේ හිටපු අමාත්‍යවරු 225 දෙනා පමණයි. ඒක අපි පැහැදිලිව දැක්කා. දැන් එතකොට ඒ එවන් තත්ත්වයක් තුළ ඔබතුමා මානසික මෙහෙවරක් පටන් ගත්තා. කන්න බොන්න නැති ජනතාවට තමන්ගේ වේදමින් කෑම ගිහිලා දුන්නා. ඒ අවස්ථාවේදී රජය දැක්කේ මේක ද්‍රෝහි ක්‍රියාවක් විදියට. එවන් අවස්ථාවක් තමයි ඔබතුමා පොලිසියත් එක්ක යම්කිසි පටලවිල්ලක් ඇති කරගත්තේ. මින් ඉදිරියටත් මේ වැඩකටයුතු කරගෙන යන්න බලාපොරොත්තු වෙනවද නැත්නම් මෙතනින් නතර කරනවද? ඔය දේශපාලන ගමන් මාග යම් කිසි බාධාවක් ඇති වුණා නේ මේ හේතුවත් හින්දා. බාධා කියනක මල්ලි සහෝදරයා ඉතින් හැමදාම තිබුණා මට. කෙලින් වැඩ කරමින් ඉන්න හැමදාම බාධා තියෙනවා. මම හෘද සාක්ෂියට එකගව ජීවත් වෙන පුද්ගලෙක්. මම තාම ඉන්නේ මන්ත්‍රී නිවාසේ. මම නිල නිවාස බාරගත්තේ නැහැ. නිල වාහන බාරගත්තේ නැහැ. මම බොහොම සද්භාවයෙන් තමයි මේක බලන් ඉඳලා මට එක දිගට දුරකථන ඇමතුම් දෙන් ආවා ගම්වල ඉන්න ජනතාවගෙන්. විශේෂයෙන් මගේ මට වැඩිම මනාප දුන්නු ගම්පා දිස්ත්‍රික් ජනතාව ඔබතුමාට අපි වැඩිම මනාප දුන්නා 216,000 දුන්නා. අපිට මේ වගේ දෙයක් වුණා ඔබතුමා අපි බලන්නේ නැද්ද? අපේ තුන් වේල ගැන හිතන්නේ නැද්ද? අපිට කන්න නැහැ බොන්න නැහැ. මේකට රංජන් අය රංජන් මල්ලි රංජන් පුතේ ඇමතිතුමා මන්ත්‍රීතුමා මේකට මොකක් හරි කරන්න කියලා. එතකොට මම එතකොටත් මම දැනන් හිටියා මං ඇප පිට ඉන්න සැකකරුවේ හඬපටවලට හොරු අල්ලන්න ගිහිල්ලා. මම ටිකක් පරිස්සමෙන් කිව්වා මට කරන්න බෑ මම ඇප පිට ඉන්න කියලා. එතකොට මම දැක්ක මුහුණු පොතේ අනිකුත් මගේ සහෝදර මන්ත්‍රීවරු මේවා බෙද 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 මිනිසුන්ට සහයෝගය දෙනවා. ඊට පස්සේ මම මගේ තියෙන අතේ තියෙන මුදල් වලින්
මේක පටන් අරන් අත බැංකුවෙන් සල්ලි අරගෙන මේ හාල් මුදලාලිලට කතා කරලා ගම්ලත් මහත්තයා ඩඩ්ලි මහත්තයාට කතා කරලා මේ එළවලු ගෙනහම මේ දඹුල්ලේ මුදලාලිලට කතා කරලා මේක ගෙන්න උත්සාහ කළා. ඒකෙද්දි පාර්ලිමේන්තු මන්ත්‍රී නිවාසයට එන්න යද්දි මට කිව්වා ඔබ මන්ත්‍රීවරයෙක් නෙමේ ඔබට මේ එළවලු වාහනේ ඇතුළට දාන්න දෙන්න බෑ කියලා. මං කිව්වා මේකේ කුඩු ගංජා නෙමේ තියෙන්නේ එතනෝල් නෙමේ තියෙන්නේ එළවලු තියෙන්නේ. මේක දෙන්න අවසර දෙන්න කියලා. එතකොට කිව්වා මන්ත්‍රීවරයාට විතරයි ඇතුල් වෙන්න පුළුවන් මන්ත්‍රීලාගේ වාහනේ විතරයි කියලා. මම අපේ ලේකම් ලකි මහත්මයාක් වෙන වාහනේ කියලා එළවලු ලොරිය ලාලවිලා කිව්වා දැන් මේ මගේ වාහනේ එළවලු ලොරිය. දැන් ඇතුල් වෙන්න දෙන්න කියලා. එහෙම තමයි ප්ලෑන් කරලා උපක්‍රමශීලීව ප්ලෑන් කරලා තමයි එළවලු ලොරිය නගලා ඇවිල්ලා ඒවා උස්සලා මේ පැකට් වල දාලා මේවට බය නැති රේදුරු මහතුරු හෙව්වා. එතකොට ෆිසියෝතෙරපිස්ට් අපේ හිටියා මැසිව් කෙනෙක් අපේ රුවන් කියලා. ඒ පුද්ගලයා පාර්ට් ටයිම් වාහන වලින් ගිහිල්ලා හයර් වෙන පුද්ගලෙයි. අවුරුදු 6ක් තිස්සේ ඒ ගේට්ටුවෙන් ආපු කෙනෙක්. ඔහුට කිව්වා එන්න ඇවිල්ලා කොරෝනාවට බය නැත්තම් මල්ලි ඇවිල්ලා පහුගෙටිගේ අපි එක බෙදන්න කියලා. ඔහු එක්ක පහුගෙටිගේ බෙදුවා මීගම ප්‍රදේශයේ පල්ලන්සේනේ තක්කිය පාරේ දලුපත ඇතුළු සියලු පැතිවල ඔහුගේ බොලෙරෝ 57.3 DAD කියන වාහනේ බෙදුවේ. ඒක මේ කැබ් එකක්. මේ පුද්ගලයෙද්දි එතන හිටිය රජයට සම්බන්ධ රජෙන් මම පොලිසියට ගරු කරනවා. පොලිසිය මේ ටිකේ කරන සේවය ගැන මගේ ආචාර්ය සිරසනාම ආචාර්ය කරනවා. නමුත් එතන හිටිය අර මෑතකදී අර සුනකේ පාප්පෙට මුත්‍රා කරලා වෙඩි තිබ්බ වගේම නිලධාරියෙක් හිටියා ගේට්ටුවේ. දැන් මේ බල්ලෙක්ට චූ කරන්න බෑ වෙඩි තිනා ඔළුවට. දේවනේ එවැනි මුළු පොලිසියෙම ගෞරවය විනාශ කරන මේ මේ පොලිස් නිලධාරීන් ඉන්නවා. පොලිසිය ඉතාම හොඳ ගෞරවනීය සේවයක් කරනවා නිදි මරාගෙන. ඒ අතර ඒ පොහොට්ටුවට කඩ යන ඒ වගේ නිලධාරීන් කීප දෙනෙක් ඉන්නවා. මේ නිලධාරියා ගේට්ටුවේ නිලධාරියා ෆෝන් එක ඕන් කරගෙන මට දිගින් දිගටම කරදර කරපු නිලධාරියා ෆෝන් එක ඕන් කරගෙන මට කිව්වා අපේ ඒ ගෙදරට එන මේ බඩු බෙදන්න එන රුවන්ව දවස් 14කට නිරෝධායනයට යවුවා කියලා. මට පොඩ්ඩක් කේන්ති ගියා. මං ඇහුවා මේකේ කුඩු නෙමේ ගංජා තියෙන්නේ එළවලු තියෙන්නේ මේ මේ හාල් තියෙන්නේ ඇයි මේක ඔබතුමා හැම වෙලේම දිගටම මෙහෙම කරදර කරන්න කියලා කෑ ගැහුවම ඔහු ඒක එවලේ වීඩියෝ කරලා ඒක පැය එකහමාරක් ඇතුළත හිරු එකේ ලයිව් ගියා. ලංකාවේ පොලිසිය තමුන්ගේ දුරකථනයෙන් රෙකෝඩ් කරලා හිරු නාලිකාවට විකුණනවා. කුඩු සල්ලි වලින් යැපෙන සමහර නිලධාරීන් ලංකාවේ ඉන්නවා. ඉතින් ඒකයි තත්ත්වේ. ඉතින් මෙවැනි දේවල් ඉස්සරහටත් වෙයි. ඊට පස්සේ නැවත වතාව මාව දවස් 6කට ගිහිල්ලා පල්ලන්සේනේ අර රැඳුම් නිවාස දැම්මා. එතනත් ඉන්නේ අනේ අහිංසක දරුවෝ කුඩු ගහන කුඩු වලට අහුවෙච්ච 99%ක් ඉන්නේ. 400 ගාණක් හිටියා. අන්ත දුක් විඳිනවා. කුඩුකාරයෝ එළියේ ඉන්නවා. කුඩු ගෙන්නන නාලිකාවල් ප්‍රධානී එළියේ ඉන්නවා. කුඩු ගෙන ඇමතිලා එළියේ ඉන්නවා. අර දරුවෝ ටික දුක් විඳිනවා. ඉතින් මෙවැනි තත්ත්වයක් තියෙන රටක් අද මේ කුඩුවක සංගතේ හින්දන්නේ දෙයියනේ සුදුවැල්ලේ පුද්ගලයාත් අහුණේ. අද නාවික හමුදාවේ වීරෝදාර රණවීරවන්ටත් බෝකලේ මෙයයිනේ. ඉතින් මේ කුඩුව සංගතෙත් කොරෝනා වගේ වසංගතයක්. ඉතින් ඉදිරියේදීත් එක දිගටම කුඩුවලට විරුද්ධව කතා කරද්දි මට කුඩු වලින් පඩි ගන්න මාධ්‍යවේදීන් කුඩු නාලිකා වලින් යැපෙන මාධ්‍යවේදීන් සහ කුඩු නාලිකාවෙන් සල්ලි ගන්න සමහර අතලොස්සක් පොලිස් නිලධාරින්ගේ මේ වගේ දේවල් ඔබ කිව්වා වගේ ඉදිරියටත් වෙයි. ඔබතුමා ඒක නවත්තන්න බෑ. ඔබතුමා නිතර නිතර චෝදනා කරනවා මේ නාලිකා කිහිපයක් කුඩු සල්ලි වලින් යැපෙනවා කියලා. ඔබ මේ ප්‍රකාශ කරන මූලාශ්‍ර තියෙනවද? අනිවාර්ය මූලාශ්‍ර තියෙනවා. අජිත් රෝහණ මහත්මයාගේ මේ මේ වීඩියෝ එක පටය දෙන්න මට අරගෙන වා වෙලා අරගෙන මගේ ෆෝන් එකෙන් දෙන්න අරගෙන මේ මේ අජිත් රෝහණ මහත්මයා කියනවා ඉතාම පැහැදිලිව රොමාරෝ දුමින්ද සිල්වා මහත්මයා කුඩු ලාලිතගෙන් සහ වෙලේසුදා කුඩු වෙලේසුදාගෙන් ලක්ෂ 25ක් ගත්තා කියලා කොළඹ හෝටලේකදී. ඉතින් ඒක වීඩියෝ පටේ තියෙනවා. ඉතින් ඊට පස්සේ උසාවියේදී කියනවා
මේ මුදල් ලබා ගත්තේ පොලියට කියලා. රටේ පොලියට මුදල් ගන්න ඕනතරම් ආයතන තියෙනවා. ලංකා බැංකුව, කමර්ෂල් බැංකුව, සම්පත් බැංකුව, මහජන බැංකුව, LB ෆිනෑන්ස් මේ ඕනතරම් තියෙද්දි ඇයි වෙලේ සුදාගෙන්ම සල්ලි ගන්නෙ? ලක්ෂ 25 ගන්නෙ. පුදුම වැඩක්. ඒක ගන්න ශැන්ඩ්‍රිල්ලාගේ මොකද්ද සිනමන් ග්‍රෑන්ඩ් එකේ. ඒකේ ගන්නවා CCTV එකේ තියෙනවා. නීතිඥ මහත්තයා නැගිටලා කියනවා මගේ සේවාදායකයා පොලියට ලක්ෂ 25ක් ගත්තා. පොලි නෙමෙයි මේවා කුඩු සල්ලි. ඉතින් මම මේ නාලිකා එක්ක එහෙම ලොකු ප්‍රශ්නයක් නැහැ. මගේ එහෙම වෛරයක් නැහැ. නමුත් මට කුඩු වලට එකග වෙන්නට බෑ. කුඩු කියන්නේ මේක විනාශ අපි මාධ්‍ය වේදීන් හැටියට මම ගරු කරනවා. එතනින්ලා මාධ්‍ය වේදීන්ට ගිහිලා ගියා දැන් ළඟදී. ඉතින් මම කියන්නේ කුඩු වලට මට අත උස්සන්න බෑ. කුඩු ලෝලින්ටත් මම විරුද්ධයි, කුඩු ගේන අයටත් විරුද්ධයි, කුඩු වලට සම්බන්ධ දේශපාලඥයන්ටත් මම විරුද්ධයි, කුඩු වලින් පඩි ගන්න පොලිස් නිලධාරින්ටත් මම විරුද්ධයි, කුඩු වලින් පඩි ගන්න මාධ්‍ය වේදීන්ටත් මම විරුද්ධයි, ඒ සිල් දෙනාට මම විරුද්ධයි. ඒකට පක්ෂ වෙනවා කියන්නේ ලොකු දේවල් ලැබෙනවා. බොහෝ බොහෝ මේ මේ වාසි තියෙනවා. යාන වාහන ඉඩම් කඩම් දේපල සල්ලි පෙම්වතියන් රුසියන් පෙම්වතියන් මේ සියලු දේවල් පුළුවන් ලබා ගන්න. නමුත් ඒව සේරම තියෙද්දි තමයි මම රිස්ක් එකක් අරගෙන මෙයා කැප්පෙන්නේ. මට මේවා ගැන කියන්න ගිහිල්ලා තියෙනවා මල්ලි. බිලියන ඔක දෙන්න. බිලියන බිලියන 10 කියලා හිරුනාලිකාවේ ප්‍රධානි මාමිත්‍ර රේනෝද සිල්ලා මහත්මයා නඩුවක් දාලා තියෙනවා. මම නඩුවට එනවා. මං හිතන්නේ ඔහොම ඉවර නඩු දායි කියලා. එහෙම ඉස්සෙල්ලත් නඩුවක් දාන්න ගිහිල්ලා තව කුඩුවට සම්බන්ධ දේශපාලඥයෙක් ගිමන්න මට මීගමී නඩුවක් තියෙනවා. නිමල්ලංස මහත්තයා නඩුවක් දාලා තියෙනවා. තාම ඇදෙනවා. ඉතින් ඒව දාද්දී මං හිතන්නේ ඒගොල්ලන්ට පෙන්වන්න වෙනවා කොහෙන්ද පාලන් තුනේ හන්දියෙන් ප්‍රොෆෙසර් සරත් විජේසේකර මහත්තයා කියනවා වගේ පාලන් තුන හන්දියේ මහාචාර්ය සරත් විජේසේකර මහත්තයා යද්දී ලක්ෂ්මී ෆුඩ් එකේ ෆ්‍රයිඩ් රයිස් තුනක් අරන් තියෙනවා දුමින්ද සිල්ව මහත්තයාගෙන්. එයා කැෂියර් එකේ ඉඳලා තියෙන්නේ අවුරුදු 12කට ඉස්සෙල්ලා. එතුමා කොහොමද අද මෙච්චර බිලියනපතියෙක් වෙලා මෙහෙම මුදල් ගෙවන්නේ? මෙහෙම හිරුණන් සල්ලි තමයි කියන්නේ කොහොමද? හිරුණන් සල්ලි තමයි. කුඩුණන් තමයි. ඉතින් මේ වගේ තත්ත්වයක් තියෙන්නේ. පොඩක් දෙන්න මල්ලි එක. ඇයි එක ඕනේ නැද්ද? මේවා මදිද? හා? ඒ වගත් අරන් තිබුණේ? නෑ ඒක තමයි. ඒ වගේම දාන් තිබුණේ නැද්ද ඒක? අන්නේ අජිත් රෝණ මහත්තයා අපින මේ තුමන නඩු දාන්න පුළුවන් මේ තියෙන්නේ ඉලේ සුදා එහෙම නැත්නම් ගම්පොළ විධානලාගේ සමන්ත කුමාර විසින් කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වන අරුමාදුර රොමෙලෝ දුමින්ද සිල්වා නැමැති අයට යම් මුදල් ලබා දී තිබෙන බවට අනාවරණය වී තිබෙනවා. ඒ වගේම දුමින්ද සිල්වා නැමැති අය පසුගිය දිනක අතුරුගිරිය ප්‍රදේශයේදී මිය ගිය ලාලිත කෞශල්‍යහෙවත් කුඩු ලාලිත නැමැත්තාගෙනුත් මුදල් ලබාගෙන ඇති බවට අනාවරණය වී තිබෙනවා. දැන් මේ නිසා අද දින අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් B211-38 යටතේ කොළඹ ප්‍රධාන මහේත්‍රාත් අධිකරණයට මේ කරුණු වාර්තා කරනු ලැබුවා. මේ කරුණු වාර්තා කිරීමෙන් අනතුරුව විශේෂයෙන්ම පුද්ගලයින් තිදෙනෙකුගේ ගිනුම්මල තිබෙන සියලු මුදල් පරීක්ෂා කිරීමට අධිකරණයෙන් නියෝගයක් ලබා ගත්තා. ඒ තිදෙනා වන්නේ ගම්පොළ විධානගේ සමන්ත කුමාර නොහොත් වෙලේ සුදා. ඒ වගේම ඔහු තවත් නම් දෙකකින් පෙනී සිට තියෙනවා. ඒ තමයි මහානාගොඩ කංකානම්ලාගේ සමන්ත ප්‍රදීප්, විජේසිංහ ආරච්චිගේ සුනිමල් සංජීව කියන නම් වලින්. ඒ නිසා ඒ නම් තුනෙන්ම තියෙන ගිනුම් ලංකාවේ මූල්‍ය ආයතනයක තියෙනවා නම් ඒ ගැන පරීක්ෂා කරන්න. ඒ වගේම ඔහුගේ බිරිඳ ගායනි ප්‍රියදර්ශන
ගහිනි පියදර්ශනී නැමැත්තියගේ යම් ගිනුම් තියෙනවා නම් ඒ ගිනුම් පරීක්ෂා කරන්න ඒ වගේම අරුමාදුර රොමෙලෝ දුමින්ද සිල්වා නැමැති අයගේ නමින් ශ්‍රී ලංකාවේ මූල්‍ය ආයතනයක ගිනුම් තියෙනවා නම් ඒ සියලුම ගිනුම් පරීක්ෂා කිරීමට අපරාධ නඩු විධාන සංග්‍රහයේ ප්‍රතිපාදන අනුව කොළඹ මහේත්‍රාත්වරයාගෙන් අද දින නියෝගයක් ලබා ගත්තා. ෆයිනෑන්ෂල් ඉන්වෙස්ටිගේෂන් යුනිට් එම නැත්නම් මූල්‍ය විමර්ශන ඒකකය ශ්‍රී ලංකා මහ බැංකුවේ එමගින් වෙනත් විදේශීය රටවල තියෙන යම් යම් ගිණුම් මෙම සැකකරු විලේ සුදාගේ සහ අන්නයිගේ පරීක්ෂා කිරීමට අපි තීරණය කර තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නියෝජ්‍ය පොලිස්පතිවරයා විසින් එම කරුණු සඳහන් කරමින් 2015/1/23 දින මීට දින හතරකට ඉහතදී ආගමන විගමන පාලකවරයා වෙත ලිපියක් යවමින් සඳහන් කර තිබෙනවා. දුමින්ද සිල්වා යන අයට රටින් පිටවීම වළක්වමින් 2013/4/24 වෙනි දින නියෝගයක් නිකුත් කර තිබෙනවා. ඒ නියෝගයට අනුව ක්‍රියාත්මක වෙන ලෙසත් ඒ වගේම ඔහුට විරුද්ධව මුදල් විසුද්ධි කරන පනත යටතේ විලේසුදාගේ සිද්ධියට අදාළව තවත් විමර්ශන කරන බැවින් අදාළ නියෝගය අනුවම ඒ සඳහා ක්‍රියාත්මක වන ලෙසත් එමෙන්ම ඔහු දුමින්ද සිල්වා නමින් ඇරෙන්නට වෙනත් නමකින් විදේශගත වීමට උත්සාහ කළොත් ඒ සම්බන්ධයෙන් වහාම දැනුම් දීමක් කරන ලෙසත් දැනුම් දී තිබෙනවා. ඒ අනුව මේ නියෝගය මෙම ඉල්ලීම ආගමන විගමන පාලකවරයා වෙත කර තිබෙනවා. විශේෂයෙන්ම 2006 අංක 5 දරන මුදල් විසුද්ධිකරණ පනත Act No. 5 of year 2006 Money Laundering Act මේ පනතේ අංක මේ පනතේ 3 වෙනි වගන්තිය අනුව මත්ද්‍රව්‍ය ජාවාරමෙන් මිනිස් ජාවාරමෙන් එමත් නැත්නම් වෙනත් ආකාරයකින් තවත් ඒවා තියෙනවා මුදල් උපයලා තියෙනවා නම් ඒ මුදල් සම්බන්ධව පරීක්ෂා කරන්න පුළුවන් එවැනි උපයාගත් දේපළ රාජසන්තක් කරන්න නැත්නම් ෆ්‍රීස් කිරීමේ හැකියාවක් මහාධිකරණයකට තිබෙනවා. දැන් අපි මේ සම්බන්ධව කටයුතු කරගෙන යනවා. ඉතින් මීට වඩා සාක්ෂි අවශ්‍යද? තවත් සාක්ෂි තියෙනවා. මේ කියන්නේ අද ඉතාම ජනප්‍රිය දිවාරය නැතුව වැඩ කරලා ජනතාවගේ විශ්වාසය දිනාගත්ත අජිත් රෝහණ මහත්තයා නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහත්මයාම කියනවා අරුමාදුර රොමේරෝ දුමින්ද සිල්වා මහත්මයා හිරුනාලිකාවේ අයිති රේනෝල් සිල්වා මහත්මයාගේ සහෝදරයා කුඩු ලාලිතගෙන් සහ විලේ සුදාගෙන් මුදල් ලබා ගත්තා කියලා. ඉතින් මට නෙමේ නඩු දාන්න ඕනේ ගරු රේනෝ සිල්වා මහත්මයා මේ අජිත් රෝහණ මහත්තයාට එතුම බරපතල චෝදනාවක් කරන්නේ මේ මුදල් විශෝධිකරණය මිනිස් ජාවාරම සහ කුඩු සල්ලි. ඉතින් දැන් පහුගිය ටිකේ මේ නාලිකාවට ඇවිල්ලා ගරුතර මහා සංඝරත්නයට මම කිසිම වචනයක් කියන්නේ නැහැ. ගරු කරනවා, පසක පිහිටව වදිනවා. ස්වාමීන් වහන්සේලා කී දෙනෙක් කිව්වද මේ කුඩුවල් සම්බන්ධයව නිදහස් කරන්න කියලා? ඒ දාන ක්ලිප් එකෙන් ක්ලිප් එකට සල්ලි ගෙවනවා. කී දෙනෙක් ඇවිල්ලා මැරෙන්න හැදුවද නිදහස් කරන්න කියලා? එතකොට අපි දන්නවා භාරත ලක්ෂ්මණ ඝාතනුනේ කොහොමද? ඝාතනුන ගමන් කවුද දිව්වේ ජයවර්ධනපුර හොස්පිටල් එකට? ඊට පස්සේ ඇම්බියුලන්ස් ෆ්ලයිට් එකක් අරගෙන සිංගප්පූරුවට මවුන්ට් එලිසබෙත් එකට යව්වේ කවුද? මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අපි කෙනෙක්ට වැරදි විදියට බොරු චෝදනා කළොත් අපිට හෙන ගහනවා. ඒ වගේම වැරදි කුඩු මිනිමැරුම් හොරකන් දැක දැක පිම්පඩි අරගෙන විපක්ෂයෙන් නිකන් වාඩි වෙලා ඉන්නවා නම් ගොළු හදවතක් වගේ මන්ත්‍රීවරයෙක් ඌටත් හෙන ගහනවා. මට එහෙම ඉන්න බෑ. මැරුවත් කට කැපුවත් තිත් ඇත්ත කතා කරනවා. මේ කුඩු කාරුවෙක්ක හැප්පෙන එක බෙල්ල ගහලා යන වැඩක්. මටත් පුළුවන් මේ කට්ටිය එක්ක ගිහිල්ලා ඔය නාලිකාවේ සියලුම ජෝගි නටනට මුදල් හොය හොය ඉන්න. ඉතින් මම ලංකාවේ ආණ්ඩුවේ ඉහළලාටත් කියන්නේ මෙවැනි පැටිකිරි තියෙන සමහර නාලිකාවල අයිතිකාරයන්ට ලයිසන් දෙන්න එපා. එතකොට බොරුමයි කියන්නේ. ඒ නිවුස් වල තියෙන බොරු. කුඩු කාර්යයකින් ඊට වඩා දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ. ඒ හින්දා මම කියන්නේ ඇත්තම ඒක නම් හොඳ ප්‍රශ්නයක්. හොරු වල්ලන්න ගිය මම ඊයේත් බැලුවා
ස්පීල්බර්ග් මහත්තයාගේ ෆිල්ම් එකක් ලෙනාඩෝ ඩි කැප්‍රියෝ සහ තවත් මේ ටොම් හැන්ක්ස් ඉන්න ෆිල්ම් එකක් Catch Me If You Can කියන ෆිල්ම් එක. ඒකේ තියෙන්නේ හොරු අල්ලන්න ගිය කෙනෙක්ට හොරු මේ ඒ කියන්නේ හොඳම මොලය සුපිරි මොලයක් තියෙන හොරෙක් වෙ FBI එක හය කරනවා. හොරු අල්ලන්න යන එක ගැන ඔවුන්ගේ තියෙන ගෞරවයක්. එතකොට හිටපු කවුද මේ මේ Wikileaks එකේ කවුද Julian Assange. එතකොට අනිත් එකන කවුද දැන් රුසියන් පුරවැසිභාවයේ හම්බෙලා තියෙන Sweden. මේ සියලු දෙනාට සාමාන්‍ය ජාත්‍යන්තරයේ ලොකු පිළිගැනීමක් තිබුණා. අපේ අල්ලපු රටේ කවුද මේ මේ තවත් දූෂණ විරුද්ධව කතා කර පුද්ගලෙක්ට ලොකු පිළිගැනීමක් තිබුණා. අන්නාසාරේ. නමුත් ලංකාවේ වෙන්නේ දෙයක් නැහැ. ලංකාවේ බහුතරයක් හොරු වින්දා හොරු අල්ලන කෙනා තමුන්ගේ ආදායමට ගහන, තමුන්ගේ ඉන්කම් එකට පහර දෙන, තමුන්ගේ පඩිපතර පහර දෙන මහා විරුද්ධකාරී කැටේ ලංකාව දකින්නේ. ඒතකොට හොරු අල්ලන එකව ඉස්සෙල්ලම හොරු අල්ලන එකව ගහලා මරනවා මිසක් හොරු අල්ලන එකව මල් මාල දාලා පිළි අරගෙන අනේ ඔයා ජීවිත පරිත්‍යාගයෙන් කොච්චර අවදානමක් කරන්ද මේ දේ කරන්න කියන එකට ගෞරවයක් හොරුන්ගෙන් එන්නේ නැහැ. හොරු චරිත සහතිකයක් දෙන්නේ නැහනේ හොරු අල්ලන එකට. හොරු චරිත සහතිකයක් දෙන්නේ හොරුන්ව ආරක්ෂා කරන එකට. ඉතින් මට කවදාවත් ලංකාව වගේ රටක ගෞරවයක් වටිනාකමක් ලැබෙන්නේ නැහැ. මට සිරගත වීම, අඬුබඩු කැඩීම්, පහර දීම්, වෙඩි තැබීම්, ඇසිඩ් ගහීම් ওই සියලු දෙනාටම මට මොන දෙන්න නමුත් ඉතින් මම තනි මිනිහෙක් ඉඳා මට ඒක දර්පී පීඩනය දරා ගන්න පුළුවන්. හොරු අල්ලන්න ගිය මිනිහෙක්ට ලංකාවේ සුවදායි මරණයක් ඇති වෙලා නැහැ. අපි දැක්ක අමන්පල කවුද අපේ ඇසිල් ලලිත් අමන්පල මහත්තයා මේ හොරෙක් අල්ලන්න ගියා. අද ඇසිඩ් කාලා ගෙදර ඉන්නවා. ඉතින් ඒ වගේ කවදාවත් මේ මේ හොරු අල්ලන්න ගියායි වෙඩි කෑව මිසක් ගුටි කෑව මිසක් තනතුරු නැති කරගත්ත මිසක් දැන් බලන්න අපි එක්ක වැඩ කරපු ශානි අබේසේකර මහත්තයා ඉන්ටඩික් වෙලා තියෙනවා. හොඳ ජජස්ලා හොරු අල්ලන්න ගිහිල්ලා හොරුන් ඇතුළට දාලා ජොබ් අහිමි වෙලා තියෙනවා. මට නඩු තියෙන දැනටත් තියෙනවා 36ක්. මම හිතන්නේ තවත් කතා කරන්න ගියොත් තව නඩු වැටි. මම හිතන්නේ මේ මේ හොරු ලංකාවේ ජනප්‍රිය චරිතවලට ඡන්ද හම්බෙනවා වගේ මේ වගේ බුද්ධිමත් මේ ආචාර්යවරුන්ට හොඳ මේ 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 සරසවි සිසුවන්ටත් මනාප හම්බෙනවා වගේ ලංකාවේ හොරුන්ටයි උගත් අයටයි එක වගේම මනාප ලැබෙනවා. ජනප්‍රිය නළු හැටියට මටත් මනාප ලැබෙනවා. ඒ වගේම ගම්පා දිස්ත්‍රික්කයේ බැසිල් රාජපක්ෂලට ලක්ෂ ගාණක් එනවා. මටත් ලක්ෂ ගාණක් හම්බෙනවා. එකම ගෞරවය දෙගලුණාට. තාමු උතහන දිනවා. බුදුමාන මොහොත කියන්නේ. එහෙනම් බොහොම ස්තුතියි අපේ කතාව සාවධාන වහන් හිටියට. මේ මේ සියලු දෙනාට ස්තුතියි. අපි මේ අපි හාල් බෙදීම තාම නවත්තන්නේ නැහැ. මං ආපු වාහනේ තාල් තියෙනවා. අවශ්‍ය කට්ටිය මේ මොකද මාධ්‍ය වේදෙන්න දුන්නා කියලා නම් අල්ලන්නේ නැහැ මම දන්නවා ඒක. මේ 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 එහෙනම් කට්ටියට හාල් අවශ්‍ය කට්ටිය නැවත නැවතත් කියනවා. මම මේ මේ කතාවෙම කියනවා 077 36 24 92 7 අපි පහුගිය ටිකෙත් හාල් බෙදන්න සියලු දෙනාට කතා කළා. අපේ නියෝජ්‍ය පොලිස්පති නෑ කවුද අපේ DIG දේශබන්දු මහත්තයාත් කතා කළා. මම හිතන්නේ ලංකාවේ හරි අමාරුයි මේක බෙදන්න අවසර ගන්න. අවසර නැහැ ඉතින් පුළුවන් වෙන අය දාලා බෙදනවා. එන කට්ටියට කියනවා මසාජ් කරන්න කොල්ලෙක් ආවා කියලා ඌ රිමාන්ඩ් කරනවා. එහෙම තමයි ඒ කියන්නේ හැම නාලිකාවම කියන්නේ නැහැ. පොවිස්ස මේක ඔයගෙද මේ නැහැ.